හොඳයි, සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කර සිටිනවා මේ මොහොතේ. අපි සරසි වෙඩින් සෙන්ටර් YouTube channel එක හරහා ඔබට මං හිතන්නේ ඔබේ ලස්සන දවස සුන්දර කරගන්න, එහෙමත් නැත්නම් ඔබේ විවාහ මංගල්‍ය දිනය සුන්දරවත් කරගන්නට හැකියාව ලැබෙන පරිදි අපි මේ YouTube channel එක හරහා ඔබට විවාහ මංගල්‍යයට අවශ්‍ය සියලු දේ අපි මේ channel එක හරහා කතා කිරීමටයි සරසි වෙඩින් සෙන්ටර් YouTube channel එක හරහා ඔයාගේ වෙඩින් එක ලස්සනට කරගන්නේ කොහොමද කියන එක අපි සවිස්තරාත්මකව කතා කිරීමට සූදානම් වෙනවා. ඉතින් අද දින සිට ආරම්භ වන මේ YouTube channel එක මං හිතනවා ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයාගේ සුන්දර දවස ලස්සන කරගන්නට, රසවත් කරගන්නට අපි සරසි වෙඩින් සෙන්ටර් හරහා ඔයාගේ සියලුම මේ විවාහ මංගල්‍ය කටයුතු පිළිබඳව නිසි ලෙස සාකච්ඡා කරනවා. ඔයාට මේ විවාහ මංගල්‍ය කරගන්න අමාරුද? ඇත්තටම ඔයාට මේ වැඩ කටයුතු කරගෙන යනකොට මොනවද තියෙන ප්‍රශ්න? මේ සියල්ල අපි එකින් එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳී සිටින්න දිගටම අපිත් එක්ක සරසි වෙඩින් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා ඔයාගේ වෙඩින් එකට කොහොමද සූදානම් විය යුත්තේ? ඒ වගේම ඔයා කැමති විදිහට ඔයාගේ වෙඩින් එක කරගන්න මොන ආයතනත් එක්ක සම්බන්ධ වෙන්න ඕනද? ඒ ආයතනත් එක්ක කටයුතු කරනකොට සහ ගනුදෙනු කරනකොට වගේම ගිවිසුම් වලට ඔයාට එළඹෙන්න වෙයි. මෙන්න මේ කියන කාරණා සියල්ලක්ම ඔයාගේ වෙඩින් එකට මාස 6කට එහෙමත් නැත්නම් අවුරුද්දකට පෙර සිටම ඔයා සැලසුම් කරගන්න ඕන කොහොමද සහ වෙඩින් එක තියෙන දවසේ වෙඩින් එක දිනේ ඔයා දිනේ කළමනාකරණය කරගන්නේ කොහොමද සහ වෙඩින් එකෙන් පසුව ඔයා මොනවද මොන දේවල්ද ඔයාට කරන්න තියෙන්නේ කියන කාරණා පිළිබඳව අපි සරලව ඔයත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට මතක් කරනවා අපේ අලුත් වීඩියෝ සැනින් නරඹන්න අපේ YouTube channel එක subscribe කරන්න, bell icon එක ක්ලික් කරන්න, ඔයාගේ ලස්සන දවස සුන්දර කරගන්න හැකියාවක් ලැබෙයි.